මාලිකම් තුමා පැය 3කට වැඩි සාකච්ඡාවක් තිබෙන මොකක්ද අද මේ? මේ අපි අපේ මධ්‍යම කාර්ය සභාවේදී අපි සාකච්ඡා කරා. ඒක තමයි මේ සිද්ධ වුනේ. විවිධ කාරණා ගැන අපි හොඳ සාකච්ඡාවක් කරනවා. පක්ෂයේ අනාගතය ගැන ප්‍රශ්න ගැන අපි ඉතින් කතා කරන්නේ හොඳයි. දැන් ඔබතුමා සඳහන් කළ තිබුණා පක්ෂයේ මධ්‍යම කාර්ය සභාව අනුමැතිය දෙනවා නම් ආණ්ඩුවෙන් ඉවත් වෙන්න ඕනෑම මොහොතක සූදානම් කියලා. ඒක තමයි අපේ මතය. සාකච්ඡා වුණාද ඒක? නෑ, ඒක ගැන කතා කරේ නෑ. ඕන වෙලාවක් අපි අපේ අපේ සියලු දෙනාගේ මතය එකයි. මධ්‍යම කාර්ය සභාව අනුමැතිය තියෙනවා නම් ඕන දෙයක් අපි කරනවා. දැන් මොනවාද අද දිනේ සාකච්ඡා කරන්න? අද ඉතින් ඇත්තටම ඊළඟ තිබෙන මේ අපේ සම්මේලන ගන්නාවක් තියෙනවා අනාගතේ. ඒ වගේම පක්ෂයේ තවත් දුරටත් ශක්තිමත් කරන්න ගන්න තියෙන පියවර මොනවද? ඒ වගේම පක්ෂයේ පස්සේනේ අපේ සියලුම ආසන සංවිධායකරු කැඳවලා තියෙන සාකච්ඡා කරන්න අපේ අනාගත වැඩපිළිවෙල ගැන ඒ වගේම තමයි කතා කරන්නේ. දැන් හෙට දිනේ පැවැත්වීමට නියමිතයි පක්ෂ 11ක ඒ රැස්වීම. ඔබතුමාලා සහභාගී වෙනවද? ඔව්, ඉතින් අපේ ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් තමයි කියන්නේ ඉස්සරහට. පැහැදිලි නැහැ. පැහැදිලිද? කිව්වනේ කිව්වේ කෙනෙක් කිව්වේ. ඔව්, පක්ෂ 11ව නායකයෝ ඉන්නේදී අපේ රටේ මීටපු ජනාධිපතිතුමෙක් ඉන්නේ අපේ මෛත්‍රීපාල ජනාධිපතිතුමයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඒකේ ප්‍රමුඛ බලවේගයක් අපි නිකන් සහභාගී වෙන විතර නෙමෙයි අපිත් ඒකේ හොඳ ක්‍රියාකාරී කොටස් කරුවෝ. මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ මූලිකත්වයෙන් ඒ සියලු පක්ෂ එක බලමුළුවක් වෙනවා කියන එකද ඔබතුමා මේ අදහස්? ඔව්, ඉතින් අපි ඔක්කොම පක්ෂ 11ක් එකට එකතු වෙනවා. ඉතින් එකට එකතු වෙලා අපි එක අනාගත වැඩපිළිවෙලක් ගන්න නැත්තම් පක්ෂය ඇතරම දැනට තියෙන අර්බුදයේ පිළිවන් තමයි අපි මේ ඉල්ලීම ඉදිරිපත් කරන්නේ ආණ්ඩුවට. මේකට විසඳුම මොකද්ද කියන කාරණා. දැන් රට පුරා බරපතල ප්‍රශ්නයක් තියෙන්නේ. ඔබතුමන්ලගේ වාහනවලට ඉන්ධන තියෙනවද? අපේ වටත් නෑ. දැන් අපේ ශාන්ත බණ්ඩාර මහත්තයාගේ වාහනට ඉන්ධන නැහැ කියලා දැන් මේ මොකද කරන්න කියලා දැන් අපි මේ කල්පනා කරනවා. ඊළඟට අපේ චාමර සම්පත් මැතිතුමාගේ වාහනට ඩීසල් නැහැ. ඒකටත් යන විදියක් නැහැ. අපි ඔක්කොටම ඔහම තමයි. ඔයාලා හිතන්න එපා මේ මන්ත්‍රීවරුන්ට මේ තෙල් දෙනවා කියලා එහෙම එකක් නැහැ. අපි ඔක්කොටම මේ දුක විඳින්නලා තියෙන්නේ. ඒ කියන්නේ රජයට සහාය දීලා අන්තිමට දුක විඳින්න නෑ. ඉතින් මේ අර්බුදය මේ රජයට විතරක් මේක දික් කරලා හරියන්නේ නැහැ නේ. මේ පෞගිය රජවල් ගණනාවක් මේ අර්බුදයට වග කියන්න ඕනේ. මේ ඩොලර් ක්‍රයිසිස් එක කියන්නේ ඊයේ පෙරේද ඇතුළේ එකක් නෙමෙයි. අපි හැම කෙනාටම මේකට මේ අතිවිචාන්න හැම එකම මේකට මුහුණ දෙන්න ඕනේ. සහ ඒකට වග කියන්න ඕනේ. නමුත් මේ ආණ්ඩුවේ ක්‍රියාකලාපයන් විශේෂයෙන්ම ආර්ථිකය සම්බන්ධයෙන් ගත තීන්දුව తీරන මේකට බලපෑවේ නැද්ද? සමහර කාරණා අපි පිළිගන්නවා. නමුත් සමහර කාරණා අපිට වළක්වන්න පුළුවන් කාරණා නෙවෙයි. විශේෂයෙන්ම ඩොලර් අර්බුදය වගේ කාරණයක් එක අවුරුද්දකින් දෙකකින් ඇතුණු කාරණයක් නෙමෙයි. කොවිඩ් එකේ ඉඳලා වෙන්න තිබිච්ච විනාශයක් ඊට කලින් අපිට මුහුණ දෙන්න සිද්ධ වුණා. තව අවුරුදු 5කින් විතර වෙන්න තිබිච්ච එකක් අද මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. හෙට දිනේ පැය 7කට වැඩි කාලයක් දිවයින පුරා විදුලි කප්පාදුවක් කරන්න සිද්ධ වෙනවා කියලා. අපි ඔක්කොම ඉදින් මුහුණ දෙන්න අපිටත් ලයිට් නැහැ තමයි. දැන් ඔබතුමාල රජයේ ඉන්නේ ඔබතුමා මේ ඉතින් රජයේ ඉන්නවා කියලා මට කියන්නකෝ ඔබතුමා මොකද්ද කරන්න කියලා දැන්? ඔබතුමාගේ අදහස් දෙනවා. නෑ, මං කියන්නේ යම් යම් කාරණා වැඩ කටයුතු ටිකක් කරගෙන යනවා. ඉතින් ඒක මේ හදිස්සියේ හෙට උදේ ඩීසල් නැවක් ආපම වගේ වන්න ඩොලර් තියෙනවා නම් ඒ ගෙව්වොත් ඩීසල් පිරලා හිටි. ඊළඟට මේ වගේ ප්‍රශ්න ගන්නවකට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා මේ අර්බුදය මුළු රටක් විදිහට අපේ පක්ෂය විදිහට අපි දකින්නේ අධික ජනාධිපතිතුමාත් කිව්වේ පැහැදිලිව සියලුම පක්ෂ එකතු කරගත්ත ආණ්ඩු පක්ෂයද විපක්ෂයද කියලා කල්පනා කරන්නේ නැතුව සර්වපාක්ෂික සම්මුලාවක් ඇඳවලා මේ අර්බුදය පිළිබඳ පැහැදිලි කිරීමක් කරලා මේ රටේ මිනිසුන්ගේ තියෙන දැවෙන දුක වේදනාව කඳුළු අපිට හොඳට තේරෙනවා. එයට විසඳුමක් අනිවාර්යෙන් ලබා ගන්න ඕනේ. මේක තනියම ආණ්ඩුවකට මුහුණ දෙන්න පුළුවන් කාරණයක් කියලා අපි විශ්වාස කරන්නේ. ඉතින් මේ ප්‍රශ්න වලට මුහුණ දීලා මේ තියෙන තත්ත්වෙන් ගොඩ එන්න පුළුවන් වේවි කියලා විශ්වාසයක් තියෙනවද? ඔව්, ඉතින් අපිට එක එක පක්ෂවලට අදහස් උදාස් තියෙන්න පුළුවන්. ඉතින් ඒවා එකට එකතු වෙලා වැඩ කරන්න ඕනේ කාරණා. මොකද හේතුව මේ ආණ්ඩුව විතරක් නෙමෙයි අනාගතයේ මේකට මුහුණ දෙන්න වෙන්නේ. අනාගතයේ මොන ආණ්ඩුව ගත්තත් මේ අර්බුදයට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදිහට අපේ පක්ෂ නායකතුමා කිව්වේ සර්වපාක්ෂික සමුලාවක් කරහා මේ සියලුම පක්ෂ එකතු කරගෙන පක්ෂ විපක්ෂ සියලු කණ්ඩායම එකතු කරගෙන රටේ දින අර්බුදයේ පිළිබඳ හරියට සාකච්ඡා කරලා ඒකට නිවැරදි විසඳුමක් ගේමු කියලා. ඒකට දිගු කාලීන විසඳුමක් අවුරුදු 15ක 20ක වැඩපිළික් අපි හදාගත යුතුයි ආණ්ඩු කරන්න නම්. ඒ නිසා මම හිතන්නේ මේ කෙටි කාලීනව මේ ප්‍රශ්න වලට විසඳුම් දෙනවා කියලා අපි විශ්වාස කරන්නේ නැහැ. ඔබතුමාගේ නායකතුමා කරපු ප්‍රකාශයක් සම්බන්ධයෙන් සිරිල් ගාමිණී පියතුමන් ප්‍රකාශයක් කරලා තිබුණා පුරුෂයේ අත තියන්න කලින් නිර්දෝෂී වෙලා පෙන්වන්න කියලා. නැති නිර්දෝෂීභාවය ඔප්පු කරන්න පුළුවන් කාරණා ගණනාවක් තියෙනවා. අපි බුදුන් වහන්සේ බුදුරජාණන් වහන්සේ විශ්වාස කරන අය විදිහට අපි බුදුන් වහන්සේට වඳින පුදන අය විදිහට අපි හැම වෙලාවකම අපේ විහාරස්ථාන වලට ගියාම අපි අපේ පස්පව් වලින් වැලකී ඉන්න ඒ අනුගමනය කිරීම කරනවා. අපි පල්ලියට ගියාම කතෝලික පල්ලියට ගියාම අපි පුරුෂය ඉදිරියේ තමයි අපේ
කඩුදුරික කරන්නේ මම කතෝලිකයෙක් නෙමෙයි බෞද්ධයෙක් විදියට. ඊළඟට බයිබලයට අත දීලා අපි දියුරනවා. ඉතින් මේක අවංකව ජනාධිපතිතුමා කරපු ප්‍රකාශයක්. ඉතින් ඒකත් පිළිගන්නේ නැත්නම් දැන් බෝම්බ ගහපු ගහීමට තීරණ ගත්තේ නැති අයව එළියට දාලා දැන් අද දැන් කාවද අල්ලගන්න ජනාධිපතිතුමාත් බෝම්බ ගහලා තියෙන්නේ. ඉතින් මම අහන්නේ මේක තමයි බටහිර කුමන්ත්‍රණය. මොකද අපේ නායකතුමා ඒ අවුරුදු පහේ මේ රට හදන්න ගෙනිච්ච වැඩපිල්ලට කකුලෙන් අදින වැඩපිල්ල රාශියක් ක්‍රියාත්මක වුණා. එතුමා අරන් ගිය දේශීය වැඩපිල්ල නැත්නම් ජාතික වශයෙන් වැදගත් වැඩපිල්ල පැත්තට විසි කරලා බටහිර රටවල් වලට ඕන විදිහට මේ ජනාධිපතිතුමාව නටවන්න ලැබුවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට එතුමා යම් තීන්දුවක් ගත්තා. ඒ තීන්දුව විරුද්ධවත් බටහිර රටවල් ටික එකතු වුණා. අදත් ඔය කතා කරන කට්ටිය පිටිපස්සෙන් ඉන්නේ බටහිර කුමන්ත්‍රණකරුවෝ. ඉතින් ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. ඒ නිසා ජනාධිපතිතුමා අවංකව කතෝලික පල්ලියක් විදිහට ගිහිල්ලා කරපු ප්‍රකාශය මං හිතන්නේ කතෝලික පියතුමකට ප්‍රතික්ෂේප කරන්න පුළුවන් වෙයි කියලා මම නම් විශ්වාස කරන්නේ. ඇත්ත මේ බටහිර කුමන්ත්‍රණ ප්‍රතිපලයට දැන් කාඩිනල් වහන්සේ මේ පාප් වහන්සේවත් මුණ ගැහෙන්න ගියා. මම දන්නේ ඒක නම්. දැන් ඔබතුමා මේ සඳහන් කරපු සර්වපාක්ෂික සමුළුවද හෙට දවසේදී පැවැත්වෙන්නේ? නෑ ඉතින්. ඔව් ඒකේ ආරම්භයක් වෙන්න පුළුවන්. හරි. පොදු කාලේ පුරාවට ඇති නේද? පොදු ජන පෙරමුණ කිව්වේ යන්න කියලා. ඒක දැන් ඒක දැන් කතා කරන්න එපා. දැන් තාම කියන්නේ නැහැ කලබල වෙන්න. දැන් කියන්නේ. ඔයාලට යවන්නම ඕනේ. දැන් මේ රජය ගෙනියන වැඩපිළිවෙලත් එක්ක මේ ජනතාව පීඩනයට පත්වෙලාදී දැන් ඔව් මොකද කියන්නේ? ඔබතුමාල්ල එළියට බහින්නේ නැත්තම් දැන් ඔබතුමාල්ල කිව්වා අපි තමයි ඉස්සෙල්ලාම පාරට බහින්නේ කියලා. ඔව් ඉතින් අපි අපේ කාරණා ටික අපි කියලා තියෙනවා. ඉතින් තවත් අනාගතෙත් කියන්න බලාපොරොත්තු වෙනවා. බලමු. මොකද කියන දේ ආන්නේ ප්‍රබලයේ. අහන්න නැත්තම් ඉතින් බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. හරි. බොහොම ස්තුතියි. හරි. The news reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.